සින්දු කිය කිය ඉද්දි මදුරුවෝ ආවම තවත් මදුරු කේස් එක. මේ සින්දු කියන නෙමෙයි රෙනවා මේ. එක තැන දෙකක් මැරුවා. තව මදුරුවෝ නෑ. මදුරුවෝ ඉවරයි. ඕක දාන්න ඕන සින්දු කිය කිය ඉද්දි මදුරුවෝ ආවා කියලා නෙමෙයිනේ. රෙද්දි මදුරුවෝ ආවම කියලා තමයි දාන්න. ඒ කැතයි ඊය ගැස්ටයි මොනවද කිය. වොෂ්රූම් එකේ ඉන්නකොට. ඕකේ. අවුලක් නෑනේ. ඒ වගේ වෙලාවට නම් අපිත් ඔහොමයි. ආදරෙන් අම්මා කියලා අපි ඒක නෝමල්. ආදරෙල් දැස අල්ලල් අපි එදා උල්ලු සෙනෙහේ නමින් සිනහවී ඉල්ල දැල්වල් ඇයි ඔයා ඉල්ලේ ලොකු කැල්ල යල්ලෝ. නයනු එහෙම නෑ. එල්ල ලල් රයන් ඕවා තමයි ඉතින්. ඉස්සර ජෝතිපාල අල්ලන ට්‍රැක් ඇල්ලුවා නම් අද කාලේ ගායකයන්ට හිටන් රෙවෙන්නේ. මගේ කඩට ඒක තමයි. දුලාර හොඳ කමෙන්ට් දාපන් ඈ. ජරාම කැප්ෂන් කමෙන්ට් තියෙන්නේ මුක්. නෙතු can Nethu කැල් ආදරෙන් ආදරෙල්. අයිත් කියන්න ඕන පෝස්ට් ඇප්‍රූවල් එක ගැන අපේ මොඩරේටර්ස්ලා අර මට වීඩියෝ එකක් කරන්න.